අනුප්පන්න ක්ලේශය කියනකොට අනුසය ක්ලේශයටම තමයි අනුප්පන්න ක්ලේශය. අනුසය ක්ලේශය කියන එක අපි පැති තුනකට විස්තර කරනවා ධර්මයේ. එකක් තමයි නූපන්න ක්ලේශය. හැබැයි උපදින්නට නියමිත. තාම ඉපදිලා නැහැ. උපදින්නට නියමිතයි. පසුපස්සේ ලුහු බැඳගෙන එන. ඔය තමයි පැතිකඩ තුන. නූපදුණු හැබැයි උපදින්නට නියමිත. තාම හටගෙන නැහැ නේ. මේ වෙලාවේ හටගෙන නැහැ. හැබැයි හටගන්න නියමිතයි. නොහටගත්ත භවකුත් තියෙනවා. හටගන්න නියමිත භවකුත් තියෙනවා. පසුපස්සේ එන භවකුත් තියෙනවා. දැන් උදාහරණයකට මේ පැයම අකුසලයක් නැතුව හිටියා කියන්නකො අපි. එක අකුසල සිතක් නැතුව පැයම සිහියෙන් හිටියත් ඊළඟ මොහොතේ ආය හටගන්න පුළුවන් නේ. ලුහු බැඳු බවක් තියෙනවනේ. ඒ නිසා ඔබතුමා ගැඹුරුම ප්‍රශ්නයක් ඇහුවේ. අනුසය කෙලෙසේ පැති තුනකට විස්තර කරනවා. හට නොගත්ත භව නිසා නූපන්න ක්ලේශයක් එක. හට ගන්නට පුළුවන් නිසා අනුප්පන්න ක්ලේශයක් එක. පසුපස්සේ ලුහු බඳින නිසා අනුසය ක්ලේශයක් එක. මේ කතා කරන්නේ පොටෙන්සියක් ගැන. දුරු වෙන්නේ එතකොට මේ තුනෙන් වඩාත්ම හොඳ මොකක්ද කියලා අහුවොත් මේ වෙලාවේ මාර්ගයේ ඉපදුනොත් හරිනේ මේ වෙලාවේ මාර්ගයේ ඉපදුනොත් මොකද්ද දුරු වෙන්නේ මේ වෙලාවේ මේක උත්තරේ තමයි ස්ට්‍රේට් ෆෝවර්ඩ් උත්තරේ මේ වෙලාවෙත් එක්තරා අවස්ථාවක් ලෙස මේ ක්ලේශය సంతానගතව පවතිනවා. සමහරට මේක කියනකොට ටිකක් කන්ට්‍රඩික්ටිං වගේ වෙන්න පුළුවන් එකපාර ධර්ම දෙකක් තියෙනවද කියලා. ඒකට ධර්ම පොත්පත්වල කියන්නේ අනුසය අවස්ථාව කියලා. අවස්ථාව. පුරාණ පොත්වල මේක සඳහන් වෙනවා. අනුසය අවස්ථාව. තයෝ අවස්ථා. අවස්ථා තුනයි ක්ලේශේ. පරිඋත්ථාන වීතික්කම අනුසය. අහලා ඇති නේද? පරිඋත්ථාන වීතික්කම අනුසය. ද්වේෂයෙන් සතෙක් මරනවා නම් ඒක ඒ වෙලාවේ තියෙන හිතේ ද්වේෂයට කියනවා වීතික්කම ද්වේෂය කියලා. මොකද ඇග්‍රෙසිව් වැඩි. කය වචන හොලවලා වැඩේ කරලා. පරිඋත්ථාන ද්වේෂය කියලා කියන්නේ මරන්න සිටිවිලි පහළ වෙනවා. කවුරු හරි එක බනින්න කලින් නිකන් බොයිල් වෙනවා ඇතුළ. හරිනේ? ඒක ඩිස්පොසිෂන් අපි බර වෙනවා ඒ පැත්තට. පරිඋත්ථාන ද්වේෂය. හැබැයි මේ ද්වේෂයම තවත් අවස්ථාවකින් අපේ సంతానගතව තිබිලා තියෙනවා කියන එක තමයි බුදුරජාණන් වහන්සේගේ දේශනාව. ඒක මොකක්ද කියලා අහුවොත් ද්වේෂේම අවස්ථාවක් ලෙසයි තේරවාදී දක්වන්නේ. ඒක වෙනම පරමාර්ථ ධර්මයක්ද නැහැ. හැබැයි පරමාර්ථ නොවන දෙයක්ුත් නොවේ. පරමාර්ථ ධර්ම අහලා තියෙනේද? උහුරු නැතුවේද වචනේ. ඒතකොට මතක තියාගන්න ඕනේ ද්වේෂේම අවස්ථාවක් ලෙස සලකන්නේ. ඒ ධර්මය ගැන තවත් ගැඹුරට මං ගියොත් එහෙම ඒ ධර්මය නාම රූප సంతානේ ඇසුරු කරගෙන පවතිනවා. පංචවෝකාර භවෙහි මේ නාම රූප දෙකම ඇසුරු කරගෙන මේ ද්වේෂේ අනුසය අවස්ථාව පවතිනවා. අරූප ලෝකේ නාම సంతානේ අසඤ්ඤ සත්‍යයේ රූප సంతානේ. මොකද ධර්මයේ එනවා අසඤ්ඤ සත්තා සානුසය. අසඤ්ඤ සත්වයේ සත්වයන්ටත් අනුසය තියෙනවා කියලා. මේ කතා කරන්නේ හිතේ හටගන්න ද්වේෂය ගැන නෙවෙයි. අපි කුසල් කරනකොටත් ඒ ද්වේෂයේ එක්තරා අවස්ථාවක් අපි ළඟ තියෙනවා කියන එකයි ස්ට්‍රේට් ෆෝවර්ඩ් උත්තරේ. මේක සම්බන්ධයෙන් තුන්වෙනි ධර්ම සංගායනාවේදී වාදයක් එනවා. මේ දේශනාව අරගෙන සමහර නිකායක් කිව්වා අනුසය යනු වෙනම පරමාර්ථ ධර්මයක් කියලා. අපි කුසල් කරනකොට අනුසයක් තියෙනවා කියලා. තේරවාදීන් කියනවා නෑ එහෙම ධර්මයක් ලෙස ගන්න එපා මේක අවස්ථාවක් ලෙස ගන්න කියලා. ඒක හරියනේ කර්ම ශක්තිය වගේ. අපි පුරාණේ කරපු කර්මවල තියෙනවානේ විපාක දෙන්න පොසිබිලිටි එකක් අපි ගාව. ඒ වගේ ද්වේෂය හටගත හැකි බවක් තියෙනවා. ඒ බවයි මේ කතා කරන්නේ. ඒතකොට ඒක මේ වෙලාවේ දුරු වෙනවා. ඒක දුරු වෙනකොට නැවත හට ගන්නට බෑ. හරිනේ? හට ගන්නට බෑ. මම අනුප්පන්න ක්ලේශය කියනකොට වැඩිපුර අවධානය දුන්නේ අර හට ගන්නට නියමිත බව. එතකොට ඔබතුමාලගේ අදහසට යන්නේ නැත්තේ
තව පැයකින් හටගන්න තිබ්බ කෙලෙසේනේ නැති උනේ කියලා. හරිනේ? මම දේශනාව කරපු විදිහට එහෙමයි ඒක ගම්මේ වෙන්නේ. ඒක වැරදි නෑ. එහෙමත් දේශනා ක්‍රමයක් තියෙනවා. හැබැයි ඇත්තටම දුරු වෙන්නේ අර අනුසේ possibility. අනුසේ තියෙනකොට මේ ක්ලේශය හට ගන්නවා. ඒ නිසා මේක හටගත හැකි ක්ලේශයක් කියලා දක්වලා තියෙනවා. මට බෝඩ් එකක් තිබුණා ඇදලා පෙන්නන්න තිබ්බා ඒක මේක හටගත හැකි බවක් දැම්ම තිබිලා තියෙනවා. ඒ බවයි මේ දුරු කරන්නේ. ඒ හටගත හැකි බව හට ගන්න නිසා අනුප්පන්න ක්ලේශයක් ලෙස අර්ථකථනය කළා තියෙනවා. මං කිව්වා මතකද නේ අනුප්පන්න ක්ලේශය අනාගත ක්ලේශය දෙකක් කියලා. හරිනේ? ඒකත් මං එහෙනම් කියන්නම් ප්‍රශ්නේ අහපු හින්දා. අනාගත ක්ලේශය යනු මහත්මයා දැන් හිතන්න තව පැයකින් මට ද්වේෂය එනවා කියලා. පැයකින් ද්වේෂය උපදිනකොට තව පැයකින් ඒ උපදින අවස්ථාවේ ක්ලේශය බැලුවොත් උපදින අවස්ථාව ඉපදිලා තියෙනවනේ මේ වෙලාවේ ක්ලේශය. ඒකට කියන්නේ අනාගත ක්ලේශය කියලා. ඒක අනාගත ක්ලේශය. ඒක දුරු කරන්න බෑ. මොකද ඒක හටගෙන නෑ තාම. මම දුරු කරන්නේ ඒ අනාගත ක්ලේශය හටගත හැකි බව. හරිනේ? අනුප්පන්න ක්ලේශය යනු හටගත හැකි බව. ඒක ඉංග්‍රීසියෙන් පොටෙන්සි කියලා. උපමාවක් දුන්නොත් එහෙම ගහක් තියෙනවා විස ගෙඩි එන. මිනිස්සෙක් දැනගන්නවා මේ විස ගෙඩි ටික මහා කරදරයක්. මේක දුරු කරන්නට ඕන. ඒ ගහේ විස ගෙඩි හටගෙන මැරුණා. සමහර ගෙඩි සත්තු කෑවා. සමහර ගෙඩි හටගෙන තියෙනවා. සමහර ගෙඩි තව අවුරුද්දකින් හටගන්න පුළුවන් අලුතෙන්. මේ මිනිස්සයා දැන් මොකද්ද කරන්න ඕනේ? මේ ගහේ තියෙනවා විස ගෙඩි හටගන්නට සුදුසු අපි කියව අද කියව DNA එකක් තියෙනවා අද කාලේ හිටියත්. මොකද අපි කියමු විස බවක් කියලා කියවනේ සාමාන්‍ය විදිහට ගත්තොත්. මෙයා දැන් මේ විස ගෙඩි ටික දුරු කරන්නට නම් ගෙඩි tie ගහේ තියෙන ගෙඩි tie කල්ලා දැම්මට හරියන්නේ නැහැ. වැඩන්නේ. පරණ ගෙඩි මොනවත් කරන්න බෑ. අනාගතේ එන ගෙඩි වලටත් මොකක්වත් කරන්න බෑ නේ ගෙඩි වලට. මොකද්ද මෙයා කරන්න ඕනේ? මේ වෙලාවේ තියෙන අර අනාගත ගෙඩි වල හටගත හැකි බව කියන DNA එකට මෙයා ඇටැක් කරන්න ඕනේ. එයා ඒකට විරුද්ධව ඒ ටික මැරුවා නම් ඒ බව දුරු කරා නම් හරිනේ මේ තියෙන ගෙඩි ටික නිකම්ම අදාළ වෙලාවදී මැරිලා යයි. හැබැයි නැවත ගෙඩි හට ගැනීමක් නැත. දැන් මේ DNA එක වෙනස් කරොත් එහෙම නේද? නැවත ගෙඩි හට ගන්නෑ. විස ගෙඩි නැවත හට ගන්නෑ. හරි ගෙඩි හරි. හිතන්නකෝ සම්පූර්ණයෙන් ගෙඩි හටගෙන නතර කරා කියලා. සම්පූර්ණයෙන් ගෙඩි හදන එක නතර කරා කියලා හිතන්නකෝ. හයිපොතටිකලි. හරි මොකක් හරි බෙහෙතක් දාලා ගෙඩි හදන එක නතර කරා කියලා හිතන්නකෝ. හරිනේ? එතකොට දැන් මෙයා කටුව ගහලා දැන් බෙහෙත් ටික දැම්මනේ දැන් මේක ප්‍රොසෙස් එකේ ඉන්නේ මේක මේ හැකියාව නැති කරේ. දැන් මෙයා දුරු කරලා තියෙන්නේ අතීත ගෙඩිද වර්තමාන ගෙඩිද අනාගත ගෙඩිද කියලා අහුවොත්. අතීත ගෙඩි දුරු කරන්න බෑ. වර්තමාන ගෙඩි හටගෙන ඉවරයි. අනාගත ගෙඩි හටගෙන නැහැ තාම. මොකද මේ වෙලාවේ අනාගත ගෙඩි නැහැ මොනවා. මෙයා දුරු කරලා තියෙන අනාගත ගෙඩි වලට තියෙන possibility ඒ විස බව. හරිනේ? දැන් තියෙන මොකක් හරි ප්‍රශ්නයක් එක්ක මේ කටයුතු කරලා තියෙන්නේ. මේක තමයි අනුසය ක්ලේශය කියලා කියන්නේ. මේකටම කියනවා අනුප්පන්න ක්ලේශය කියලා. රහතන් වහන්සේ මාර්ග හිතෙන් දුරු කරන්නේ අනාගත ක්ලේශයක්වත් අතීත ක්ලේශයක්වත් වර්තමාන ක්ලේශයක්වත් නෙවෙයි. මේ වෙලාවේ තියෙන අනුසය ක්ලේශය. මේක තමයි ථේරවාද සම්ප්‍රදාය ඇතුලේ කෙරෙන නිර්වචනය.